හෝදමු අපි හෝදමු බලකායට. තරණ ගෝරන් හා කියලා දෙපිටි කුරි පුස්සපු වල්ගේ කටුවකපු පුක පුට්ටු ගොන්නාම්බගේ ප්‍රකාශත් එක්ක තවත් හෝදන්න විම් සබන් තියෙනවද කියලා දන්නේ නැහැ. මතක තියාගන්න, මිනිස්සු සිල් ගන්නෙ වෛර කරන්න නෙමෙයි. මිනිස්සු කතරගම පහෙන් යන්නේ වෛර කරන්න නෙමෙයි. මිනිස්සු දඹදිව යන්නේ වෛර කරන්න නෙමෙයි. මිනිස්සු මක්කම යන්නේ වෛර කරන්න නෙමෙයි. ලිප්ටන් වටරවුමේ බෝඩ් එල්ලගෙන බකන් නිලාගෙන ඉඳලා දැන් යාපනයේ ගිහිල්ලා සිංහයෝ වගේ උදේට ඇවිදලා මාධ්‍ය ෂෝ දාලා තමන්ගේ ගොඩ වැඩි කරගන්න පොර ටෝක් දුන්නට ගමේ උන්දලාගේ ඔය විම් සබන් ටික හේදිල්ල ඉවර වුණාම ඔය සේදුම් බලකායේ උන්ට ගම් වල ඉන්නත් හම්බෙන්නේ නෑ. තියෙන කඳ ගහන්න ගත්තාම හෝදන්න දේවල් නෑ අය. මේක සුළුවෙන් හිතන ඔය වීර සේදුම් මල්ලිලාට අයියලාට කියන්නේ බොරුවට නිකන් පොර ටෝක් දාන්න එපා. ඇත්ත කතන්දරයක් තියෙන මුන්ට ඇවිල්ලා කිසිම දැක්මක් නෑ. තාම විපක්ෂ කියලා හිතාගෙන ඉන්නේ. ආණ්ඩුවේ විපක්ෂ විදියට පොර ටෝක් දෙන්නේ. බොරුවට මිනිස්සුන් කුපිත කරන්න හදන්න එපා. මොකක් හරි දාලා වහනවා එන ප්‍රශ්න ඊළඟ එකට. අගමැති නෑවා, දැන් ජනාධිපති හානවා. මොනවද මේ?